तोबित के लखिया ने मगे प्रेम आंधे नहीं दाबर सुंदर चरित्र या दिव्यनाश के खेमत तक कराने यहाँ पर तक कराना अतुलन ब मैं दिलाई दिया क्या नहीं नम तुम को तो वे नहीं दिल रात्रे ममस्ताने के लिए भी पशु व मम गेदर मालू वाटर गोस सही बित्तिया कलंग हांसियों ने मी तादर रासन निसाम मून वासा नुगाती मी मगे हिसाटे यलिं बित्तिये गे कुरुल लेक्सीजी बाब मम नुदाने सी दिये मी उगे उनुसुम बेटी मगे देनते टे बैठू नहीं एविट सुधु पहला हट गात बविन मट वैद्य वर गेन बेहद ज्ञानी प्रसिद्ध हुई है तो उन बेहद गान पमनट ऐ सुध पहला वडा वडा वैडी भी मांद कले अंतिम दिन मम संपूर्ण मांद हुए मी පෙතෝබිත් කියලා චරිතය යහපත් වුණාට යගේ ජීවිතේ පොතු ගැලවෙනවා වගේ ජීවිතේ හැමදේම ඇත නැති වෙනවා අන්දුරෙන් පස්සේ මගේ ප්‍රමන්තේට රස්සාව කරන්න විදියක් නැහැ නමුත් බිරිඳ රස්සාවට යනවා මිසි අවුරුදු 4ක් මට පෙසීම ඇස්පෙනීම නැති විය මගේ සියලු සහෝදරයෝද කනගාටු වුණා බිරිඳ මගේ බිරිඳ අන්නා එවිට ස්ත්‍රියකට නියම වැඩ කරන්නට පටන් ගත්තා ඇලොම කටින්නටද රෙදි වියනට පටන් ගත්තා. ඇයට කිරීමට බාර දුන් සියල්ලම සාදා ආපසු දී ඒවට මුදල් ගත්තා. මෙලෙස මාර්තු මාසයේ 7 වන දින ඇය යම්කිසි වැඩක් කර එය දුන් අයට ඇය බාර දුන්නාය. ඔහු ඒ ගෙවිය යුතු සියල්ල ගෙවූ පසු කෑමට එළු පැටවක තෑග්ගක් වශයෙන් ඇර දුන්නාය. නමුත් තෝබි විශ්වාස කරන්නේ නැහැ ඒ එළු පැටිය තෑග්ගක් විදිහට දුන්නා කියලා. එයා කියනවා නැවත කියලා දෙන්න අපිට ඕනේ අනිත් අයගේ දේවල්. ब्रोन्ने अवन अनित्य के देवाल उन्हाँ से देने दे आते रहती अब रहती वे न किसी दे आता पटोलने मगर ब्रह्मांति ने आधा वचन है मैं मित्र निगाह थी कर गाबू स्वामी वहाँ से वो माँ बलागन ना वाना स्वामी वहाँ से तो उबटे देना दे आरेन ना एक सतबाह को बटा वचन है आयु बतावा के ने कर दिया क्या उन्हाँ से देने दे मदी निसा ऐ मदी मदी कराने उगड़ना पिलाड़े देवाल शासन दला उबा उन्हाँ से देने दे इन तृप्ति मत नैतिव जिस अन्नवाश देवाल उबा गोड़ा गा गा निसा मनुष्य पुत्र කොච්චර නිදහස්ද කොච්චර නිදහස් සිතාත්මයානෝ තුල චේසු මහා නිදහස් පීත්‍රුක සෙනෙහස දරුකමක අයිතියක් එක්ක චිස නිදහසේ ජීවත් වුණා එතකොට ආසාවක් නැත්තම් බඩගිනි මාළුවා පෙරේත මාළුවානේ ප්‍රේමන්තෙනේ එම කන්නේ එහෙම අවශ්‍යතාවක් වුණාම තමයි ඔබ ලෝකෙට අහුවෙන්නේ ඔබ ආසාවන් එක මුද්ගලයන්ට හිර වෙන්නේ පුද්ගලයන්ට බෝ රවට්ටන්න පුළුවන් ඔබ අන්ධ කරන්න පුළුවන් ආශාවත් එක්ක තණ්හාව තණ්හාව ශෝකය ඇති කර යන්නේ ඒකයි මගේ ප්‍රමාන්තනේ ජේසුව අල්ල ගන්න බලනවා බදු ගෙවලා බදු ගෙවන්න එපාද ගෙවන්නද කියලා අහනවා අපි ජේසු වෙන පූර්ණ නිදහසක එතකොට ඔබ අන්ධ නැහැ සර්පෙක් වගේ කපටි ඔබ හැම දෙයක්ම පැහැදිලිව පේනවා මොකටද මේ මිනිස්සයා ඉන්නේ මිනිස්සයාට බහල් වෙන්නෙත් නැහැ අහු කරගන්නත් බෑ ගුරු දෙවියනි කියලා කතා කරන්නේ එහෙම කියද්දී අපි කෙලිම මුරුංගාත්තක නතර වෙන්නේ නැහැ මේමයි කියව ගමන් අපි මොකද අර අතුලේ ඉස්තෙන් එක්ක අපි හරි ලේසියිලා වට්ටන්න හරි ලස්සනයි මාරයි ශෝකියව ගමන් උඩ යනවා උදේ පාන්දර ඔබ මගේ දයාබර පුතා ඔබ මගේ දුව ඔබගෙන මම ප්‍රසන්නයි කියලා තාත්තගෙන් ඇහෙනවනම් පුත් කියලා නෙබේ පොර වට්ටන්න ජේසු රවට්ටන්න හරි බෑ මොකද ගුරු දෙවෙනේ කිව්වයි කියලා මහා ලොකු දෙවල් කිව්වා කියලා ජේසු දේ පාන්දර හිරුද්දාවට බොහෝ කලෙ කඳමුඳුරට ගිහලා තාත්තගේ ආදරෙන් පිරෙලා ඉන්නේ තව පුද්ගලයන්ගේ ආදරෙන් පිරෙන්නේ ඉඩක් නැහැ ජේසුගේ ආව. බදු ගෙවන්න එපාද ගෙවන්නද? ගෙවන්න කියලා කිව්වොත් මිනිස්සු ගල් ගන්නවා. ගෙවන්න එපා කිව්වොත් ඒක රෝමෙට කියලා රෝමේ මරනවා ජේසු. ජේසු හරිම නිදහසයි. තාත්තගේ ගෙදරේ ඉන්නේ. පියාගේ නිවසේ මම ඉන්න ඕනේ නැද්ද කියලා ජේසු අහන්නේ ඒකයි. මා දේව මන්දිරය තුල ඉන්නේ කියලා කාසියක් ගේන්න කියලා. මගේ ප්‍රමාන්තිනේ ඩිනාරියස් කියන කාසිය රෝම අධිරාජ්‍යයේ ප්‍රතිරූපය එක කොටලා තිබුණා. ඒ විතරක් නෙමෙයි දෙවියන්ගේ පුතා නැත්තම් එහෙම නැත්තම් දෙවියන් වා නායක පූජකයා දෙවියන්ම අධිරාජ්‍ය දෙවියන් කියලා එකේ ලියලා තිබුණා. දැන් එතකොට ජේසු ආනවා කාගේ ප්‍රතිරූපද ඔකේ තියන්නේ? කාගේ ස්වරූපයද තියන්නේ? කවුද ඉන්නේ කියලා. මගේ ප්‍රමාණ තියෙන්නේ කාසියක් ගන්න කියද්දි එතන කෙනෙක් කාසියක් ගන්නවා.
හැබැයි එතනදිම එයා අහුවෙලා ඉවරයි. මොකද දේවස්ථානයේ අතුරට කාසි ගෙන්න බෑ රෝමස කාසි. ඒක වෙන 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 දෙවි කෙනෙක්ගේ කාසියක් ගෙන්න බෑ කොහෙත්ම. ඒකයි රෝම ඒකයි දේව මන්දිරය තුල මුදල් මාරු කරන්න හිටියා කිව්වේ. දේව මන්දිරය පිරිසිදු කරන තැනදී. මුදල් මාරු කරන්න කි මේස උනාසේ පෙරළුවේ ඒකයි. මුදල් මාරු කරන්නේ දේවස්ථානයේ කාසි විතර දේවස්ථානය තුල තියෙන පුළුවන්. එතන මේ වෙන අධිරාජ්‍ය දෙවියෙක් කියන කාසියකද තියෙන බෑ. එතනද මේ මිනිස්සු අහුවෙලා ඉවරයි. ජේසුස්ව නකවද කියන්නේ. එල කිනෝ සීසර අධිරාජ්‍ය. දෙවියන්ගේ දෙවියන්ට දෙන්න සීසර්ගේ දෙසීසර දෙන්න. මගේ ප්‍රමාණතේ නේ. ලෝකයේදී ලෝකෙට දෙන්න. හැබැයි ඔබ දෙවියන්ට දෙන්න මොනවද? අපි ගොඩාක් රට දෙයි සල්ලි දෙනවා, මේවා දෙනවා. හැබැයි ජුවම් තුමයි එක උනා ඔබ ඔබ උපපති කතාපතේ දෙවනි පරිච්ඡේද කියවන බලද්දී ඔබට තේරෙයි 21 පළවෙනි පරිච්ඡේද 26 සිට 27. මනුෂ්‍යව මැව්වේ දෙවෙනස්ගේ ස්වරූපයට සමානකමට. එතකොට ඔබව මගේ ප්‍රමාණතේ ඔබ දෙවියන්ගේ ස්වරූපයටයි මවලා තියෙන්නේ. ඔබවයි තියෙන වහන්සේට. ඔබගේ අයිතිය නැති වෙලා ජේසු මැරිලා ඔබ මවරේ නුනාසේ නැවත මිලදී අරගෙන ඉවරයි ඔබ. ඔබවයි තියෙන වහන්සේට. දෙවියන්ගේ දේ ඔබයි. ඔබට ඔබ අයිති නෑ මගේ ප්‍රමාණතේ. ඔබ දෙවියන්ගේ දේ ඔබගේ අයිතිය වහන්සේට දෙද්දී ඔබ මහා පූර්ණ නිදහසකට යනවා. මගේ ප්‍රමාණතේනි අයිති දේ අයිති තැනට දුන්නේ නැතිවම විකෘති. ඒක අදාළ නැති දෙයක් හැඩි වෙච්ච ජීවිතයක් ඒක. උන්වහන්සේ යසායා 53 අපි දකිනවා මගේ ප්‍රමාණතේනි. උන්වහන්සේ විරූපී වෙනවා. උන්වහන්සේගේ ස්වරූපය විරූප වෙනවා. ඔබ මම වෙනවා. උන්වහන්සේ ලෝක බදු කියන සාපය අපේ වන්දිය වහල්කම ජේසු කුරුසේදී ඇන ගැහිලා ඒ වහල්කම කරට අරගෙන ඔබ මම නිදහස් කළ තේනවා. ඔබ කාටත් ගැති නැහැ. ඔබගේ ජීවිතය ඔබගේ ස්වාමීන් වහන්සේගේ දීපෝයි ජීවිතය විකෘති කරන්න දෙන්නටත් එපා. ඔබයි තියුණ වහන්සේට. ඔබගේ අයිති වහන්සේට දෙන්න. ලෝකයට අයිති දේ ලෝකයට දෙන්න. ඔබ මහා පූර්ණ නිදහසක ස්වාමීන් වහන්සේගේ ආදරය අත්දකින්න දරුවෙක් විදියට. ජීවිතයේ මහා ආදරයකින් පිළිගන්න. ජේසුගේ තුරුලේ මරන්න දෙන්න. අද වචන ඔබට ආරාධනා කරනවා. ආමෙන්. ජේසු පිටයි.